මරන්න යන්නේ. එපා එපා විදියක් නෑ ඔය ඉතින් අල්ලලා. අන්න දැන් සෙට් එකක් ඉන්නවා. යමන් බලන්න. උඹලා මොකද ඔතන කරන්නේ? ඇයි අපි මාළු අල්ලන්න පේන්නේ නැද්ද? ඒ චාටර් වුණාද බං? ඒ චාටර් වුණා. හරි දැන් ඒව වැඩක් නෑනේ මෙතනින් ගියා නම් ඉවරයිනේ. ඇයි අපි යන්නේ? අපි තමයි මෙතනට පලයන්න බං. ගියේ නැත්තම් මොනා කරන්නද? ඇයි මොනව කරන්නද? ඈ? අනේ අයියා සමාවෙන්න අද විතර සමාවෙන්න දෙන්න. ඒ හරි හරි හරි. මූ මාරන එනවා මෙතන නේ බං අපිට සද්ද. ඔව් යකෝ අපිට සද්ද දාන්න කවුද මේ ළමයි? ඒ මොකද්ද අර කරපු දසසක් කිලි වැඩේ? මං මොනවා කරත් උඹට තියෙන ප්‍රශ්නේ මොකද්ද? මං සුපිරි වීරයෙක් ඕන එක්කෙනෙක් එක්ක හැප්පෙන්න පුළුවන්. මොකෙක් වුණත් කමක් නෑ අපිට ලොකු නෑ. හරිද? ඉස්සර දැක්කනේ මොනද? ඒ මොනවා සමජ්ජායි දන් දෙන්නද? පලයන් පැත්තකට. ඒ අල්ලේ දෙන්න එහෙනම්. මං කිව්වනේ කලින් උඹට උඹ අයින් වෙනවද ඔතනින් මං අයින් කරන්නද? නෑ යන්නේ නෑ. පුළුවන් නම් අයින් කරපන්. හැබැයි උන් අයින් කරනවා කිව්වේ නෑ කියන්න එපා. ඉතින් අයින් කරපන්. අයින් කරපන්. අයින් කරපන්. උන් අයින් කරනවා නෑ එහෙනම්. අඩ අඩ මේ නෑ නෑ උඹ අදින්න දීපන්. ඇදපන් ඇදපන්. නෑ නේ බං. ඇදපන් ඇදපන්. තව ඇදපන්. අයියෙන් ඇදපන්. ඇදපන්. උඹත් ඇදපන්. උඹලත් ඇදපන් පුළුවන්. ඇදපන් ඇදපන්. මේ අජිත් අයියේ උන්ට ගහලා දාන්න. නෑ නෑ පොඩ්ඩක් ඉඳපන් තව ඇදලා ඉවර නෑ කෝ. ඇදපන් ඇදපන්. මේක පුළුවන් දෙයක් කරපන්. තව ඇදපන්. අජිත් අයියේ පොඩ්ඩක් එන්න බලන්න විතර. පොඩ්ඩ ඉඳපන් ඈ. බය. ඉඳපන් ඈ ඔහොම ඉඳපන්. බයට යන්නේ. මේ අපි අරවත් වතුරට තල්ලු කරලා දුවමු නේ. අපි ඔයත් නිකන් පොර වෙලා කියන්නේ ඉන්නේ. ඒක තමයි. වතුරට තල්ලු කරලා දුවමු. ලැජ්ජ නැද්ද උඹට? ආයෙ එන්න. ඇයි යකෝ අපි ලැජ්ජ වෙන්නේ? ඈ මොකද්ද කිව්වේ? මං අර ගහේ ඒ ඔවිනා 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 අඩ උඹ හොඳ වෙලාවට හම්බුනේ බං. මේ මාත් මොනවද ඉන්නේ? ඒ පොල් ගහේ පොල් ටිකක් තියෙනවා බං කඩා ගන්න. ආ කඩමු කඩමු. ආ ඒක කමාව දෙයක් දාන්න. අර කවුද සුමන බලේට ඌත් නෑ බං. ආ දේව හරි කඩමු කඩමු අවුලක් නෑ අවුලක්. මම මාත්‍ය මාත්‍ය මේකද මේකද මේ මේ තියෙන්නේ බං. ආ ඔය ඔය කොහෙද බං යන්නේ? මේ මේක බං මේ. අත්යා දැන් වඩන්නත් තිබ්බනම් මේ සුපිරි වල්ලක් තියෙන මේ කඩපන් ඈ. ආ කඩමු කඩමු කඩමු. මාත්‍ය පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. කකුල දැන් පොඩ්ඩක් ඉන්න මේ වලල්ලන්න නැතුව ඒක කරන්න බෑ. මාත්‍ය පොඩි දෙයක් අහන්නද? තුන. ඔය කියපන් මොකද්ද? මං ඇහුවට කමක් නැද්ද දන්නේ නෑ. ඉතින් වටේ යන්නේ නැතුව අහපන්කෝ ඕක. අහන්නද? උඹ ඔය කාලේ කන්න නැතුව නැගපන් ගහට. හැබැයි මං මේක කිව්වා කියලා වැඩකුත් නෑ. උඹ ඕක කියනවද නැද්ද? නෑ මේ මට මේ වික කේක් එකක් ගන්න පුළුවන්. ඒ පාර මොකටද බං කේක් එක? නෑ. නෑ මං මේ බැලුවේ මේ පොල් ගෙඩි ටික මේ කෙක්කෙන් කඩලා දාන්න. අනේ මිනිහ උඹට පිස්සුද බං? පොල් කඩනවා දැන් කෙක්කෙන්. ඒක තමයි මං මේ මහත්තයා කිව්වේ මේ මුලින්ම කිව්වනේ මං කියලා වැඩක් නෑ කියලා. අනේ තෝ වගේ හරකෙක් බං. ඒක තමයි මං මුලින්ම කිව්වේ මේ වගේ ලොකු පොල් ගස් මහත්තයා මට නගින්න බෑ. අර සාදික ගස් වගේ අතු තියෙන මේ ගස් තිබ්බනම් මේවා ගාලා කඩලා දාන්නේ ආයි. ඔයා ඊසි මට. අයියෝ දැන් මොකද කරන්නේ බං? මොකද මේ වෙන්න පොල් ගහක් බලාගෙන? නෑ බං මේ පොල් ගහේ මේ පොල් ගෙඩි ටික කඩාගෙන කතා කරේ බං. ඉතින් මේ ඔයාලා එක් පොල් ගහක් නෙවෙයිනේ. අනේ යකෝ මේකේ එකාට නම ගහලා පොල් ගස් තියෙන නෑ. මං කිව්වේ ඉඩම ගැන බං. මං හිතන් හිටියේ මේවා සුනිමල් අයියලා අය කියලා. පිස්සුද බං උඹට? ඇයි දැන් මොකද ගහට නගින්නේ නැද්ද බෝ? ඔය ඉතින් මේ මේකේ කුස්සන් ආ උගේ කකුල් ඉස්සරහ ගහේ නගින්න බෑ. ඉතින් කකුල් ඉස්සර නම් ගන්නවකො බලල්ලා. අඩේ ඔව් නේ මට ඒ කල්පනා වුණේ නෑ. ඒකනේ. දැන් වලල්ලක් කොහෙන්ද බං හොයන්නේ? අඩේ දැන් අවුලක් නෑ මං නගින්න පුළුවන් පොඩ්ඩක් ඉන්න. අඩේ ඒ කොහොමද බං ඒ? උඹට බලයක් ආවද ගස් නගින්න? නෑ මේ කලින් නගිද්දි තනකොළ පෙත්තෙක් හිටියා මේ මී හරි ඒකයි මං උන්ට බයයි. පොඩ්ඩක් ඉන්න බං නගලා ඉන්න. ඊයා යකෝ. කවුද යකෝ අපේ පොල් ගස් වල පොල් කඩන්නේ? යකෝ පොල් ගස් වල පොල් කඩන්න නැතුව දූරියා කඩන්න දේ යකෝ. එක අඩියක්වත් ගහට තියන්නේ නෑ. උඹලා ගමන් බය නැතුව ගහට. එක අඩියක් ගහට තියන්නේ නෑ. එක අඩියක් තියන්නේ නෑ. උඹලා ගමන්. ඔය එක අඩියක් තියන්නේ නෑ. එක අඩියක් තියන්නේ නෑ. ඔය නගපන් මල්ලි උඩට නගපන් නගපන්. උඹ කවුද මෙතන? උඹ පොඩ්ඩක් පැත්තට වෙන්න. ඔයා අදාළ නෑ නේ මෙතනට. උඹ නගපන් ගහට. බෑ බං. නගපන්. වයින් එක උඹට බෑ බං. අඩේ වයින් කියලා නගින්න කියලා මොනවද කියන්නේ එකක් කියන්නකෝ. තෝ නගින්න එක තෝ නගපන්. බෑ බං. නගපිය. බෑ බං. ඔයාලා මේ එක තීරණ කරගෙන නගින්නද බහින්නද කියන්නකෝ. ඔන්න අර එත්තක් දාන්න. මම්මා යනවා. ඈ? ඈ? ආරු ගියා. ඒ අපි මොකක් හරි මේ මෙහෙම ඉඳලා හරියන්නේ නෑ බං දියුණු වෙන්න ඕනේ. දියුණු වෙමු දියුණු වෙමු. දියුණු වෙමු තමයි දියුණු වෙන ක්‍රමයක් කියා මොනවද කරන්නේ? මචං හැබැයි දියුණු වෙන්න නම් අතේ කීයක් හරි තියෙන්නත් ඕන බං. කීයක් විතරද? 5000ක් විතර. අනේ බං මං ඇහුවේ සල්ලි වියදම් කරන්න පුළුවන් ක්‍රමයක් නෙවෙයි සල්ලි හම්බ කරන්න පුළුවන්. එහෙනම් බං උඹට කරන්න තියෙන ක්‍රම තුනයි. මොකද්ද? පළවෙනි එක උඹ පාතාල කල්ලියකට බැඳියා. නැත්තම් උඹ උඹේම කියලා පාතාල කල්ලියක් හදාගෙන මිනිසුන්ගෙන් කප්පම් ගන්න. තුන්වෙනි ක්‍රමය ඒ දෙකෙන් එකක් තෝරගන්න. උඹ මං හොරෙක් කරන්නද යන්නේ? නිකන් බං ඉතින් කිව්වේ උඹ කරනවා නම් ඒක නිකමට ඉතින් කරපන්. ඔයි ඔය පාර බලාගෙන නෙවෙයි දැන් යන්නේ. අපි නම් ඉතින් පාර බලාගෙන නෑ ගියේ. උඹ බලපන්. ඔය ඉතින් අපි පාර දිහා බලන් ගියොත් වාහන. අරුන්ට කියපන් ඒක. මේ මේ තමුසෙලා කට වැඩි ඈ. මේ පොඩි එකා බලපන්කෝ. මේ කට වැඩි ඈ. ඉඳපන් උඹට. ඒ ඔයි කොහෙද දුවන්නේ? අඩෝ අජිත් අයියා අජිත් අයියේ පොඩි හදිස්සියක්. ඔව් කියන් කියන් කියන්. අරුණ අයියට ගහන්නයි යන්නේ. අපි අරුණට ගහනවා. කවුද යකෝ අපි අරුණට ගහන්නේ? වරින් යන්න වරින් වරින්. මේ පැත්තේ බං. ආ මං මේ අපි ගෙදර පූසාව බල දෙන්න කියලා ගියේ. අරුද බං ගාන්නේ අපි. ඌ තමයි. ඌ කටද ගානවා ඇටි ඇලෙන්න වරේ යන්න ඌ. ආන් දැන් උඹට කන්න තමයි වෙන්නේ යා සුපිරියට. කවුද යකෝ මූ? කවුද මේ පූසෙක්ද? අම්මේ දුවපන්. ඒ ඉන්න ඒ වල්ලේ ඒ වල්ලේ ඉන්න. මම කොහෙටවත් නැති එක්කෙනා නම් ඉතින් මාව දාලා යනවා. මේ මට ගහන්න නේද ආවේ? මම ගහන්න අයියට. ඔව් ඇයි ගහන්න තමයි ආවේ කියලා දවසකුත් තිබ්බා පරණ ෆිල්ම් එක. උට මම ඒ අයියේ. ඒ කොහොමද? ඇයි ලැජ්ජ නැද්ද? ඇයි අපි ලැජ්ජ වෙන්නේ? උඹලා ලැජ්ජ වෙන්න ඕනේ. හරි නේ පන්නපන්. මොකද්ද කිව්වේ කියලා? ඇයි මොනව කරන්නද? ඈ? අඩෝ ඒක තුන්නේ. දැන් මූ වැටෙන ටික. ඉතින් බං එතකොට දෙකක් වගේ වෙනවා. ඈ? යකෝ.